Would you like a receipt? ඔන්න ළමයි යාළුවෙක් හම්බුණා. එයා හරිම ලස්සනයි. කොළවල පාටටම කොහොම මෙච්චර ලස්සනට මෙයාලගේ ඇඟවල් නිර්මාණය කරනවද කියලා මට නම් හිතා ගන්නවත් බෑ. හැබැයි කොච්චර ලස්සන වුණත් එක දවසකින් ලස්සනම ලස්සන ඉද්දගහක් කාලා දාන්න මෙයාට පුළුවන්. පවුලක්ම එකතු වෙලා ඉතින් මගේ ඉද්දගහට වැඩේ දීලා. එයා ලස්සන සමනලයක් කරනවා තව ටික දවසකින්. ඉතින් මම එයාට ඉන්න දීලා එයාව චුට්ටක් දුරකට ගෙනihin දැම්ම අතත් එක්කම. එතකොට එයාට සමනලයක් වෙනකම් මේ අත්ත කකා ඉන්න පුළුවන් නේ. වැඩි ඔපදූප කතා කරන්නේ නැතුව අද අපි කෙලින්ම වැඩේට බහිමු. Anthurium business එකක් පටන් අරගෙන ඉන්න ඔයාලා වෙනුවෙන් තමයි මම අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. රුපියල් 10000ක වගේ චූටි මුදලකින් බිස්නස් එකට අද තියන්න පුළුවන්. 10000කට ඕඩර් පෙළ 10ක්ම හම්බෙනවා මල් එක්ක. ඉතින් කොහෙද මෙච්චර අඩුවට මෙච්චර ලස්සන පෙළ දෙන්නේ? බැංකුවක වර්ග සහ නෙදර්ලන්ඩ් වර්ග කලවමට කට් කරන්න පුළුවන් මෞෂාග තමයි ඔයාලට මෙතනදී හම්බ වෙන්නේ. කුරිය කරලා ඔයා පෙළ ටික ගත්ත ගමම ඔයාලට පුළුවන් කට් කරලම මේක හිටවන්න. ඒ කියන්නේ සීසන් වෙන්නේ දෙන්නේ නැතුව අතර පෙළ ටික හම්බුන ගමම කට් කරලා පොඩ් දෙකක යට කොටස සහ උඩ කොටස හිටවන්න පුළුවන්. එතකොට ඔයාට මේකෙන් ආදායම් ගන්න තියෙන කාලය ඉතාම කෙටි වගේම ඉක්මනටම ප්‍රතිඵල ගන්න පුළුවන්. පැල ගොඩාක් හරිම ඉක්මනට හදාගන්න පුළුවන්. ඒක කරන්නේ කොහොමද කියන එක ගැන මම ඔයාලා මේ ඕඩර් එක ගන්න අවස්ථාවේදී පැහැදිලි කරලා දෙනවා. ඒ වගේම තමයි ඔයා මේ හදන පැල අපි නැවත ගන්නවා. ඉතින් ඔයාට පුළුවන් ලොකු ආදායමකට යන රුපියල් 10000ක් වගේ මුදලක්. ඔයාට අලුත්ම අලුත් බැංකුවක වර්ග ඕනි නම් ඔයාට මට ඒකත් කියන්න පුළුවන්. එතකොට පැකේජ් එකේ ප්‍රයිසස් වෙනස් වෙනවා. 10000ට වැඩි වෙනවා. ඔයා ඇඩ් කරගන්න පැලයක් ගන්න. අවම මිල 10000යි. ඔයාට ඊට වඩා මිලකට උනත් අලුත් වර්ග සහ ඔයාගේ හිතේ තියෙන ඔයා කැමති වර්ග එකතු කරලා ගන්න පුළුවන්. මම දැන් ගොඩක් දෙනෙක් මගෙන් අහනවා කොහොමද පැල බෝ කරන්නේ කියලා. පැල කට් කරලා තමයි බෝ කරන්නේ. ඔයා පැකේජස් මිලදී ගන්න අවස්ථාවේ මේ හැම දැනුමක්ම මම ඔයාලට කියනවා. වෙනම ගෲප් එකකට ඇඩ් කරලා නැවත පැල ලබා ගන්න විදිහ, ඔයාගේ පැල මොන තත්ත්වයේ මොන තරම් ක්වොලිටි එකකට තියෙන්න ඕනේද කියන විදිහ, ඔයා කොහොමද පෝර දාන්න ඕනේ, මේ හැම දෙයක්ම මම ඔයාට ඒ ගෲප් එකේදී පැහැදිලි කරලා දෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ අවස්ථාවේ තියෙන 20 දෙනෙකුට විතරයි. ඉතින් 20 දෙනෙක් විතරයි මම මේ අවුරුද්ද අවසානයේම කරන ගෲප් එකට එකතු කරගන්න. ඉතින් දැනට සාර්ථකව මල් ව්‍යාපාරයේ යෙදෙන ගොඩක් ලස්සනට පැල හදලා අපිට හවෝ පැලදෙන ගොඩක් අය ඉන්නවා. ඉතින් ඔයාටත් ලොකු ආදායමක් ගන්න ඕනේ නම් Anthurium වල වෙළඳ පළක් නැත්නම් ඔයා ළඟ පැල තියෙනවා නම් ඔයාට පුළුවන් මේ පැකේජ් එකක් අරගෙන අපේ ව්‍යාපාරයත් එක්ක සම්බන්ධ වෙලා දිගටම ආදායම් ලබන්න. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මම මේ ස්ක්‍රීන් එකේ දාන WhatsApp නම්බර් එකට චූටි මැසේජ් එකක් දාන එක විතරයි. මේ තියෙන මේ විදිහට අපේ වගාකරුවන් කට් කරන පැල. මේ තියෙන යට කොටස ඉතින් මේ පැලයක් කට් කරලා දැන් මාසයක් විතර වෙනවා. ඔයාලට පේනවා ඇති මල් එක්ක තියෙන ගස් කට් කරාම මලුත් එක්කම තමයි ආපහු පැලක් එන්නේ. මේ තියෙන ලිබියම් එකක් ඉතින් ඒකෙත් මල් එක්කම පැල ඇවිල්ලා ඔයාලට මේක ගොඩක් ලොකු මුදලකට අලෙවි කරන්න පුළුවන්. ඔයා වගාවට මූලිකම යොදපු ප්‍රාග්ධනය කියන්නේ රුපියල් 10000 ඔයාට කෙටිම කාලයකින් ගන්න පුළුවන්. පොඩ්ඩක්වත් පසුතැවෙන්නේ නැති වෙන්න හිතේ සතුටින් ආඩ මේ වගාව කරගෙන යන්න පුළුවන් වෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති මේකෙන් පැල ඇවිල්ලා තියෙනවා ගොඩක්. මේ තියෙන බ්ලැක් එකක් කට් කරපු එකක්. ඉතින් ඒකෙත් ගොඩක් පැල ඇවිල්ලා තියෙනවා. අපේ පැලේ ගත්ත මුදලට වඩා ලොකු ප්‍රමාණයක් අපිට මේ පැල සේල් කරලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා හදන පැල අපි ගන්නවා. මෙන්න මේ විදිහට චූටි පැල වෙන් කරලා චුට්ටක් ලොකු වුණාට පස්සේ ලොකු පොට්ටවලට දාලා යාට අපිට හපෝ දෙන්න පුළුවන්. මේ පැල සාමාන්‍යයෙන් පැලයක් 300ත් 500ත් අතර මුදලකට මේ සයිස් පැලයක් විකුණන්න පුළුවන්. ඉතින් හිතන්නකෝ ඔයා 10000ක් වියදම් කරලා පළවෙනි ආදායමම රුපියල් 10000ට වැඩි මුදලක් ගන්නකොට කොහොමද ඔයාට දැනෙන සතුට? නිකන් ගෙදර ඉඳගෙන ඔන්ලයින් බිස්නස් වලට අහු වෙලා සල්ලි නාස්ති කරලා සල්ලි වියදම් කරලා එපා වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් ගෙදර ඉන්න ගම චුට්ටක් මහන්සි වෙලා ඇත්තටම ආදායම් ගන්න පුළුවන් මාර්ගයකට යොමු වෙන්න. ඉතින් ඔයාට පුළුවන් 10000 පැකේජ් එකක් අරගෙන ඒ 20 දෙනා අතරට එකතු වෙලා මේ අවුරුද්දේ අන්තිමටම අපේ වගාකරුවන් අතරට සම්බන්ධ වෙලා සාර්ථකව මුදල් උපයන කෙනෙක් වෙන්න. ඔයාට කරන්න තියෙන ස්ක්‍රීන් එකේ දාන WhatsApp නම්බර් එකට චූටි මැසේජ් එකක් දාන එක විතරයි. ඔයා පැල ගත්තට පස්සේ මම ඔයාව ගෲප් එකකට ඇඩ් කරනවා. ඒ වගේම තමයි ඔයාලා ආපහු පැල හදලා දෙtti. ඔයාගේ ළඟටම ඇවිල්ලා මම පැල අරගෙන යනවා. ඉතින් මේකට net house එකක් තියෙනවා වුණත් නැති වුණත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාට මූලික අධීරයේදී ආදායම් ලබන්න පුළුවන් විදිය මම කියලා දෙනවා. ඒ වගේම ලස්සනට ව්‍යාපාරයක් කරගෙන යන විදිහ, පැල නඩත්තු කරන්න ඕනේ විදිහ, මේ හැම දෙයක් ගැනම සරලව එකින් එක ඔයාලට පැහැදිලි කරලා දෙනවා. මම හිතනවා මේ වැඩේට ඔයාලා ගොඩක් කැමති වෙයි කියලා. මොකද ගොඩක් දෙනෙක් අහනවා මේ ව්‍යාපාරයට සම්බන්ධ වෙන්න කොහොමද කියලා. ඉතින් අඩුම මුදලකින් මේ වැඩේට සම්බන්ධ වෙන්න පුළුවන් විදියක් තමයි මම ඔයාලට මේ නිර්මාණය කරලා දීලා තියෙන්නේ. මේ අවුරුද්දට ව්‍යාපෘති සඳහා සහභාගී කරගන්න අන්තිම 20 දෙනා තමයි මම මේ විදිහට මේ වීඩියෝ එකෙන් පස්සේ මගේ ගෲප් එකට එකතු කරගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් නම් මැසේජ් එකක් දාන්න. අනිවාර්යයෙන්ම ඔයාලා ළඟ තියෙන පැල ලස්සනට නඩත්තු කරලා ලොකු ව්‍යාපාරයක් දක්වා අරගෙන යන්න පුළුවන් හැම දෙයක්ම මම කියලා දෙනවා. මම විශ්වාස කරන ඔයාලට හැමෝටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම හැමදාම පැල මිලදී ගන්න
ඔයාලා හැමෝටමත් ගොඩාක් ස්තුතියි. මේ පැකේජ් වලට අදාළව ඔයාලට අවශ්‍ය විදිහට පැලවෙන් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙසේජ් එකක් දාන්න. මම ආයෙමත් කියනවා. ඔයාගේ මෙසේජ් එක එනකම් මම අනිවාර්යයෙන්ම බලාගෙන ඉන්නවා.